තාක්ෂණය පිළිබඳ සොයන සියලු දෙනාට සුවදවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ඩයල් YouTube channel එක සමග අද මේ වීඩියෝ එක මම ඔයාලට අරන් එන්නේ ගොඩක්ම දෙනෙකුට වඩා ප්‍රයෝජනවත් මාතෘකාවක්. ඒ තමයි Google Ads. ඒ කියන්නේ පමණක් වෙලාවට ඔයාලගේ වෙබ්සයිට් එකක් ඔයාලා ප්‍රොමෝට් කරගන්න පුළුවන් මේ හරහා. ඒ වගේම ඔයාලගේ YouTube videos ප්‍රොමෝට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා නිර්මාණය කරගත්ත ඇප් එකක් ප්‍රොමෝට් කරගන්න වෙන්නත් පුළුවන්. කොහොමද Google AdWords account එකක් තමන්ගේ මොබයිල් එකෙන් නිර්මාණය කරගන්න කියලා තමයි මේ වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. එක දිගටම මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. මේ Google Ads නිර්මාණය පියවරෙන් පියවර වලට බලා ගන්න පුළුවන් මා සමග එකතු වුණොත්. ඒ වගේම තාමත් මගේ channel එකට අලුත් සමාජිකයෝ subscribe කරන්න තපත කරන bell icon එකත් click කරලාම තියාගන්න. මම මේ වගේ YouTube සම්බන්ධ වීඩියෝ දාති ආගේ ළඟටම ගෙන්න ගන්න. අපි වැඩිදුර විස්තර කතා නොකර වීඩියෝ එකෙන්ම බලමු. මුලින්ම ඔයාලගේ Chrome browser එක මේ විදිහට open කරගෙන search bar එකට ගිහලා search කරන්න Google Ads login කියලා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පළමුවෙන් මෙන්න interface එක ඔයාලා Google Ads sign up කියලා මෙතනින් ක්ලික් කරගන්න. මෙතනින් ඔයාලට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක. Grow your business ads Google account. මෙතනින් ඔයාලට get පහලට ගිහිල්ලා get started කියලා ක්ලික් කරගන්න. ඔයාලා get started කියලා ක්ලික් කරගත්තට පස්සේ ඊළඟට එන ඉන්ටර්ෆේස් එකේදී ඔයාලට new account කියලා දෙනවා. switch Google account එක. මෙතනින් ඔයාලට මම කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම නමුත් new account කියලා මේ විදිහට. මෙතනදී එන ඉන්ටර්ෆේස් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ඊළඟ කටයුතු කරගන්න කියලා. එතනදී ඔයාලගේ අලුතෙන් හදපු Gmail එකකින් log වෙන එක ඊටම වැදගත්. මෙතනින් ඔයාලට වෙබ්සයිට් එකක් ඉල්ල. පළවෙනිම ඔයාගේ නම දෙන්න. ඔයාලා මේ විදිහට. ඔයා කැමති නමක් මෙතනට දාන්න පුළුවන්, යොදන්න පුළුවන්. මෙතනින් ඔයා කැමති නමක් දෙන්න. ඊට පස්සේ your website කියලා මෙතනින් ඔයාලට පේනවා. එතනදී ඔයාලට කරන්න ඔයාලට වෙබ්සයිට් එකක් නැත්නම් ඔයාලා මේ විදිහට ඔයාලගේ YouTube application එක open කරලා ඔයාලගේ channel එකට ගිහිල්ලා channel එකේ මේ විදිහට channel එකේ main link එක copy කරලා මෙතෙන්ට paste කරන එක තමයි මම ඔයාලට පෙන්නන්නේ මෙතනින්. මෙන්න මේ ආකාරයට තමයි ඔයාලගේ channel එකේ link එක copy කරලා website එකක් නැත්තම් එතෙන්ට add කරගන්න. ඉතාලම පහසුයි මේ විදිහට paste කරගන්න ඕන ඔයාලගේ channel එකේ link එක. ඊට පස්සේ ඔයාලා next කියන option එක click කරලා next කියන එකට යන්න. මෙතනින් ඔයාලට ඊළඟට එන්නේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතෙන්දී ඔයාලා ගොඩක්ම වෙලාවට අලුත් Gmail එක මේකට log වෙන්න. ඒ කියන්නේ ඔයාලා මෙතන Google Ads account එක හදන්න. ඒක මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ channel එක link එක add කරාට පස්සේ interface එකෙන් ඊට පස්සේ ඔයාලා මෙතනින් next කියලා click කරලා next click කරාට පස්සේ මෙතනදී ඔයාලට පහළට එනකොට get more views and engagement on YouTube කියලා click කරලා next කියන එක ඊළඟට click කරන්න. ගොඩක් වෙලාවට ඔයාලට ඔයාලගේ YouTube videos promote කරගන්න තමයි මම suggest කරන්නේ මේ විදිහට අලුත් account එකක් හදලා ඊළඟට ඔයාලට next කියන button එක click කරලා next එකට යන්න. ඊළඟට එනවා මෙන්න මේ වගේ interface එකක්. මෙතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ එකම එක දෙයයි. ඊළඟ ඉන්ටර්ෆේස් එකේදී ඔයාලා create an account
with campaign. ඒ කියන්නේ කැම්පේන් එකක් මොනවත් කර account එකක් විතරක් මේ විදියට ඔයාලා මෙතනින් ක්ලික් කරගන්න. මෙන්න මේ විදියට create an account without a campaign. මෙතෙන්ද ඔයාලට billing country එක ඒ වගේම currency එක ඔයාලට select කරගන්න පුළුවන්. මෙතනදී අවසානයේ මේ සියලුම කටයුතු වැඩ ඉවර වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ එකම එක දෙයයි කරන්න. next submit කියන එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාලට ඔයාලගේ Google Ads account එක සම්පූර්ණයෙන්ම create වෙනවා. මේ විදිහට submit කරාට පස්සේ ඔයාලට ඔයාලගේ Google Ads account එක ඉතාම පහසුවෙන් ඔයාලගේ mobile එකෙන් create කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මං හිතන්නේ මේ වීඩියෝ පුරාටම ඔයාලා එකතු වෙලා ඉඳලා දැන් ඔයාලා හරියටම දන්නවා කොහොමද Google AdWords account එක තමන්ගේ mobile එකකින් නිර්මාණය කරගන්නේ කියලා. නැවතත් අලුත් වීඩියෝකින් හමු වෙමු. හැම දිනකටම තෙරුවන් සරණයි.